පුතාලා මම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ පොල් ටොපි හදන විදිය. පොල් ටොපිත් මේ දවස්වල හරි ගණන්. ගෙදර පොල් තියෙනවා නම් පොල් ටොපියක් හදාගන්න එක හැමදේටම පහසු. අපි එහෙනම් ඒකට අවශ්‍ය දේවල් මොනවද කියලා බලමු. ලොකු පොල් බෑයක් ගාලා ගත්තේ පොල් ග්‍රෑම් 200ක් තියෙනවා මෙතන. සීනි ග්‍රෑම් 300ක් තියෙනවා. කලරින් තියෙනවා. වැනිලා තේ හැන්දා. අපි එනම් සාදා ගන්න ආකාරය බලමු. දැන් මේ තැටියේ බටර් හරි තෙල් හරි ටිකක් ගා ගන්නවා. පොල් තෙල් හරි බටර් හරි. දැන් හට්ටියට පොල් ටික දාගත්තා. ඊළඟට සීනි ටික දානවා. මේ පොළොයි සීනි හොඳට අතින් පොඩි කරගන්න. අපි දැන් පොල් එක ලිපේ තියාගත්තා. මේ විදියට දිගටම හැඳි ගන්නවා. පොළොයි සීනි ලිපේ තියාලා විනාඩි 2-3ක් වෙනවා. දැන් වැනිලා දාගත්තා. වැනිලා තේ හැන්දක් විතර දාගත්තා. ඕගොල්ලෝ කැමති පාටකින් කලරින් දාගන්න. කලරින් බින්දු 2ක් විතර දාගන්න. දැන් මේ පොල් ටොපි එක අපි හදාලා වෙලිපේ තවම තියෙන්නේ. විනාඩි 10-12ක් විතර වෙනවා. දැන් අපි බා ගන්නවා. අතර තද ගතියක් දැනෙනවා. ඕගොල්ලන්ට පේනවනේ. අපි බාගෙන දැන් තැටියකට දානවා ඒ පොල් ටොපි. දැන් අපි මේ තුනී කරනවා භාජනයකට දාලා තුනී කරලා ඊට පස්සේ අපි විනාඩි 5ක් විතර තියෙන ඇරලා කපා ගන්නවා. පොල් ටොපි තුනේ කරලා විනාඩි 5ක් විතර වෙනවා. අපි දැන් පොල් ටොපි කපා ගන්නවා. පේනවනේ පොල් ටොපි හරි ලස්සනට බුරුල්ලට පාටට තියෙනවා. මේ විදිහට පොල් ටොපි හදලා ඕගොල්ලෝ රස බලන්න. දුවලා පුතාලා දකින්න ඇති මම පොල් ටොපි හදපු විදිය. ඒ විදිහට ඕගොල්ලෝ පොල් ටොපි හදලා රස විඳලා වැඩ හැරිලා මාත්‍යා ගෙදර එනකොට ඔය පොල් ටොපි ටිකක් එහෙම හදලා මාත්‍යාට තේ එකක් බොන පොල් ටොපි කෑල්ලක් එක්ක දෙන්න. එතකොට ගෙදර සමගිය වැඩි වෙනවා. හා ඔයා මට පොල් ටොපි හදුවද කියලා අහනවා. අපි තවත් මේ වගේ රසබර කෑම වේලකින් දුවලා පුතාලා පසුව හමු වෙමු. දුවලා පුතාලාට බුදු සරණයි දෙවි පිහිටයි.